2013දී Alpha 7 කාණ්ඩයේ කැමරා දෙකක් හඳුන්වලා දෙනවා full frame mirrorless කැමරා හැටියට. ඒකේ අලුත්ම කැමරාව තමයි Alpha 7 4 එක. මේ Alpha 7 3 එකට වඩා කොච්චර improve වෙලා තියෙනවද Alpha 7 4 කැමරා එක. Exmo R කියන sensor එකම තමයි. හැබැයි ඒක වැඩි දියුණු වෙලා තියෙනවා megapixel 33ක sensor එකක් හැටියට. Alpha 7 4 එක Bions X R processor එකක් හැටියට වැඩි දියුණු වෙලා තියෙනවා. 3.68 million dots තියෙන Quad VGA EVF එක. ඒක develop කරලා තියෙනවා 1.03 million dots තියෙන LCD screen එකක් වගේම ඒක අපිට ඕන පැත්තකට flip කරන්න පුළුවන්, rotate කරන්න පුළුවන්. face detection points 759 එන්න නැත්නම් 759ක් තියෙනවා. ඒ වගේම තමයි contrast points 425 තියෙනවා. real time AF tracking එක human eye, animal eye සහ bird eye කියලා options තුනක් දීලා තියෙනවා. human eye, animal eye and bird eye කියන එක still photographs වලට අමතරව video වලටත් support කරනවා. focus map කියලා feature එකක්. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් depth of field එක කොහොමද වාගේ frame එකේ තියෙන්නේ. Alpha 7 4 ගැන කතා කරනකොට 4K 30p යන්න පුළුවන් 7K වලින් over sample කරලා කිසිම field of view crop එකක් නැතුව. lens breathing කියලා දෙයක් ගැන කියනවා. ඒ කියන්නේ වීඩියෝ එකක් shoot කරන අතරේ lens එක focus කරොත් අර out of focus වෙද්දී එන angle of view එක සහ frame එක වෙනස් වීම compensate කරන්න පුළුවන්. compressed raw එක JPEG shoot කරන්න පුළුවන් 10 frames per second. හැබැයි uncompressed raw එකක් shoot කරනවා නම් speed එක 5 to 6 frames per second වගේ මට්ටමකට බහිනවා. raw files continuous high speed shooting කරනකොට 830 වගේ images ගානක් එක දිගට buffer එක lag වෙන්නේ නැතුව shoot කරන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. memory card slots එකක් තියෙනවා. ඒකෙන් එක card slot එකක් ඔයාලට ඕනනම් CFX Plus Type A card එකක් එහෙම නැත්නම් ultra high speed SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්. 7.3 එකට වඩා 7.4 එකේ grip එක ගොඩක් advance කරලා තියෙනවා. හරි steady, අතට හරි පහසුයි. magnesium alloy body construction එක improve කරලා තියෙනවා. weather seal කරලා තියෙනවා. heat එකට ඔරොත්තු දෙන විදිහට මේක improve කරලා තියෙනවා. ඔයාලට බය නැතුව video shoot කරන්න පුළුවන්. heat වෙන්නේ නැතුව. Alpha 7.3 එකේ තිබිච්ච dial එක වෙනුවට 7.4 එකේ introduce කරලා තියෙනවා blank dial එකක්. ඒක lock කරන්න පුළුවන් lockable dial එකක් full size HDMI slot එකක් බවට පරිවර්තනය කරලා තියෙනවා. direct streaming කරන්න පුළුවන් type C USB cable එකක් කරහා feature එක දීලා තියෙනවා Alpha 7 4 වල. 5.5 stops යනකම් ඔයාලට compensate කරන්න පුළුවන් shake එක. එහෙම නැත්නම් image stabilization එක improve වෙලා තියෙනවා. full time connected bluetooth connection අලුත් improve කරපු PTTL flash metering system එකක් තියෙනවා. wireless flash වලට ගොඩක් support කරනවා. वेलकम टू फोटो एकेडमी LK YouTube चैनल. फोटो एकेडमी LK YouTube නාලිකාව වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපගේ නාලිකාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට digital photography වල අලුත්ම technology එක තමයි mirrorless technology එක. එතකොට mirrorless technology ගැන කතා කරනකොට full frame mirrorless කැමරා ගැන අපි කතා කරනවා. Sony සමාගම 2013 දී Alpha 7 කාණ්ඩයේ කැමරා දෙකක් හඳුන්වලා දෙනවා full frame mirrorless කැමරා හැටියට. ආයි 2014 දී තවත් Alpha 7 කැමරාවක් හඳුන්වලා දෙනවා. මුලින්ම Alpha 7 සහ Alpha 7R පස්සේ 2014 දී Alpha 7S හඳුන්වලා දෙනවා. මේ Alpha 7 වල දෙවෙනි පරම්පරාව second generation එක 2014 අවසානයේ Alpha 7 2 කැමරාවෙන් ඒගොල්ලෝ introduce කරනවා. එතකොට 2015 දී Alpha 7 R2 සහ S2 introduce කරනවා. මේ වෙනකොට Alpha 7 කැමරාවල 4th generation එකේ කැමරාස් නිෂ්පාදනය වෙලා තියෙනවා. ඒකේ අලුත්ම කැමරාව තමයි Alpha 7 4 එක. අපි අද කතා කරන්න යන්නේ Alpha 7 4 කැමරාව කොච්චර improve වෙලා තියෙනවද ඒක ටෙක්නොලොජි එක පැත්තේ. මගේ අතේ තියෙනවා 2014 නොවැම්බර් introduce කරපු Alpha 7 2 එක සහ 2018 පෙබරවාරි වල introduce කරපු Alpha 7 3 එක. එතකොට මේ Alpha 7 2 එකට වඩා ගොඩාක් improve කරපු features මේ Alpha 7 3 එකේ තිබුණා. අපි අද කතා කරන්න යන්නේ මේ Alpha 7 3 එකට වඩා කොච්චර improve වෙලා තියෙනවද Alpha 7 4 කැමරා එක. මේ Alpha 7 3 කැමරා එකේ තිබුණේ
24 megapixel backside illuminated exmo R කියන sensor එක. එතකොට Alpha 7 IV එකේ තියෙන්නේ මේ backside illuminated exmo R කියන sensor එකම තමයි. හැබැයි ඒක වැඩි දියුණු වෙලා තියෙනවා megapixel 33ක sensor එකක් හැටියට. ඒ වගේම A7 IV එකේ sensor එක features අතින් ගොඩක් improve වෙලා තියෙනවා. ඊළඟට අපි මේ කැමරා එකේ තියෙන processor එක ගැන කතා කරොත් මේ Alpha 7 III එකේ තිබුණේ Bions X processor එකක්. Alpha 7 IV එක Bions X R processor එකක් හැටියට වැඩි දියුණු වෙලා තියෙනවා. ඒ වගේම තමයි stops 15ක dynamic range එකක් මේ Alpha 7 IV කැමරා එකේ අලුතෙන් introduce කරලා තියෙනවා. එතකොට කලින් මේ Alpha 7 III එකේ තිබුණ Bions X processor එකට වඩා 8 times processing speed එකක් මේ අලුත් Alpha 7 IV කැමරා එකේ දකින්න පුළුවන්. මේ mirrorless කැමරාවල viewfinder එක ගත්තොත් ඒකේ තියෙන්නේ electronic viewfinder එකක්. එහෙම නැත්නම් EVF එකක්. එතකොට මේ Alpha 7 III කැමරා එකේ තිබුණේ 2.36 million dots තියෙන XGA OLED EVF එකක්. ඒ වගේම තමයි Alpha 7 IV එකේ තියෙන්නේ 3.68 million dots තියෙන Quad VGA EVF එකක්. මේ කැමරා දෙකේම 100% viewfinder coverage එකක් තියෙනවා. ඒ වගේම තමයි 0.78 magnification එකක් තමයි දෙකේම තියෙන්නේ. හැබැයි මේ Alpha 7 III එක ගත්තොත් ඒකේ refresh rate එක තියෙන්නේ 60 frames per second. අලුත් A7 IV එකේ ඒක 120 frames per second බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ high speed refresh වෙනවා. ඒක advanced feature එකක්. එතකොට මේ A7 IV එකේ තියෙන 120 frames per second refresh rate එක එක්ක subject tracking එහෙම හරි smoothly සිද්ධ වෙනවා. lag වෙන්නේ නැතුව. මේ Alpha 7 III එකයි Alpha 7 IV එකයි LCD screen එක බැලුවොත් Alpha 7 III එකේ තියෙන්නේ 0.92 million dots තියෙන LCD panel එකක්. ඒ වගේම තමයි ඒක tilt up and down කරන්න පුළුවන් 180 degrees වලට. ඒ වෙනුවට Alpha 7 IV එකේ ඒක develop කරලා තියෙනවා 1.03 million dots තියෙන LCD screen එකක් වගේම ඒක අපිට ඕන පැත්තකට flip කරන්න පුළුවන්, rotate කරන්න පුළුවන්. අපේ අවශ්‍යතාවය අනුව අපි selfie එකක් ගන්නවා නම් අපිට අපේ පැත්තට මේක rotate කරන්න පුළුවන් විදිහට හදලා තියෙනවා. ඒ කියන්නේ full operational LCD screen එකක් තියෙනවා. ඒක අවශ්‍ය නම් වාට මේක ආරක්ෂා කරන්න නවලා අපිට පිටිපස්සේ ස්ක්‍රීන් එක ඇතුළට ඉන්න විදිහට ලොක් කරන්නත් පුළුවන්. ඒක ප්‍රොටෙක්ෂන් එකට ගොඩක් වැදගත් වෙනවා. ෆොටෝ ෆෝකසින් ගැන කතා කරනකොට ඔයගොල්ලෝ දන්නවා මේ AF point කියන එක හරි ඉම්පෝටන්ට්. එතකොට Alpha 7 III එකේ 693 AF points තිබ්බා face detection points. ඒ වගේම තමයි contrast points 425 තිබ්බා. Alpha 7 IV එකේ මේ face detection points 759 එහෙම නැත්නම් 759ක් තියෙනවා. ඒ වගේම තමයි contrast points 425 තියෙනවා. එතකොට මේකේ focusing track වෙන speed එක A7 III එකට වඩා ලොකු improvement එකක්. අද වෙනකොට ගොඩක් කැමරාවල මේ auto focusing ගැන කතා කරද්දී IAF එහෙම නැත්නම් eye detection focusing ගැන කතා කරනවා. මුලින්ම Alpha 7 III එක introduce කරනකොට ඒකේ human IAF system එක තිබුණා. පස්සේ ඒගොල්ලෝ ඒක software update එකකින් improve කරා animal IAF දක්වා. Alpha 7 IV එක ගැන කතා කරනකොට ඒකේ real time AF tracking එක human eye, animal eye සහ bird eye කියලා options තුනක් දීලා තියෙනවා. එතකොට මේ Alpha 7 IV එකත් එක්ක human portrait, එහෙම නැත්නම් human actions, ඒ වගේම තමයි animal සහ bird portrait නැත්නම් bird actions වගේ photograph ඉතාම හොඳින් out of focus වෙන්නේ නැතුව accurate focusing එක අපිට capture කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම කියන්න පුළුවන් මේ human eye, animal eye and bird eye කියන එක still photographs වලට අමතරව video වලටත් support කරනවා. ඒ කියන්නේ මේ still සහ video වලට support කරන eye detection නැත්නම් IAF system එක පළවෙනි වතාවට තමයි Sony කැමරාවක මේ Alpha 7 IV එකේ introduce කරලා තියෙන්නේ. Alpha 7 III එකේ තිබිච්ච IAF එකට වඩා 30% improve කරලා තියෙනවා Alpha 7 IV එකේ IAF එක. ඉතින් ඒකෙන් අපිට pin sharp photographs හැමතිස්සෙම continuously ගන්න පුළුවන් වෙලා තියෙනවා burst mode එක පාවිච්චි කරලා human eye, animal eye, bird eye මේ ඕන එකක් වාට miss වෙන්නේ නැතුව sharp focus එකක් තියාගන්න පුළුවන් වෙලා තියෙනවා. අපි auto focusing එක burst shooting ගැන කතා කරනකොට
කන්ටිනියස් ෂූටින් එහෙම නැත්නම් බර්ස්ට් හයි ස්පීඩ් වගේ යනකොට ඔයාගේ අපචර් එක ඕනෑමට වඩා කට් කරන්න බෑ. එහෙම නැත්නම් අපිට ස්ටෙප් ඩවුන් කරන්න බෑ. සාමාන්‍යයෙන් Alpha 7 III එකේ මේක F11 වෙනකන් ස්ටෙප් ඩවුන් කරන්න පුළුවන්කම තිබ්බා. දැන් Alpha 7 IV එක වෙනකොට ඒක F22 වෙනකන් ඔයාට ෂූට් කරන්න පුළුවන්. බර්ස්ට් ෂූට් එකේ ස්ටෙප් ඩවුන් කරන්න පුළුවන් F22 වෙනකන්. ඊළඟට Alpha 7 IV එකේ ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා මේ focus map කියලා ෆීචර් එකක්. ඒකෙන් අපිට බලා ගන්න පුළුවන් depth of field එක කොහොමද වාගේ ෆ්‍රේම් එකේ තියෙන්නේ. එතකොට sharp area එක එකපාරට ගිනුත් out of focus area එක තව පාරට ගිනුත් එයා මාක් කරලා පෙන්නනවා. ඒකෙන් අපිට depth එක බලා ගන්න පුළුවන්. අපි වීඩියෝ ගැන කතා කරනකොට ඔයගොල්ලෝ දන්නවා දැන් DSLR වල එහෙම නැත්නම් mirrorless cameras එක දැන් වීඩියෝ ගැන ගොඩාක් දෙනෙක් කතා කරනවා, ගොඩක් දෙනෙක් වීඩියෝ කරනවා. එතකොට Alpha 7 III එකේ field of view crop එකක් නැතුව 4K 24p යන්න පුළුවන් 6K oversample එකක් එක්ක. 30p යනවා නම් 4K එක වාගේ 1.2 field of view crop එකක් තිබ්බා Alpha 7 III වල. Alpha 7 IV ගැන කතා කරනකොට 4K 30p යන්න පුළුවන් 7K වලින් oversample කරලා කිසිම field of view crop එකක් නැතුව. හැබැයි ඔයාට පුළුවන් shoot කරන්න 4K 60p 1.5 field of view crop එකක් එක්ක. නමුත් 4K 60p 10-bit වීඩියෝ ෆුටේජ් එකක් කැප්චර් කරන්න පුළුවන් වීම නිසා ෆයින් ඩීටේල් එක ඔයාට වීඩියෝ කැප්චර් කිරීමේ හැකියාව මේ Alpha 7 IV අලුත් කැමරා එකෙන් ලැබිලා තියෙනවා. අපි වීඩියෝ එක ඔටෝ ෆෝකසින් ගැන කතා කරද්දී ඔයගොල්ලෝ දන්නවා මේ lens breathing කියලා දෙයක් ගැන කියනවා. ඒ කියන්නේ වීඩියෝ එකක් ෂූට් කරන අතරේ ඔයා lens එක ફોකස් කරොත් අර out of focus වෙද්දී එන angle of view එක සහ frame එක වෙනස් වීම compensate කරන්න පුළුවන් lens breathing compensation option එකක් දීලා තියෙනවා මේ අලුත් Alpha 7 IV කැමරා එකේ. ඉතින් ඒකෙන් අපිට breathing compensation එක කරගන්න පුළුවන්. ඊළඟට අපි ස්ටිල් ෆොටෝ ෂූට් කරනකොට ඔයගොල්ලෝ දන්නවා ඉමේජ් ෆයිල් ෆෝමැට් එහෙම නැත්නම් ෆයිල් ෆෝමැට් කියලා අපි කියනවා. normally 7 III එකේ තිබ්බේ JPEG සහ RAW තමයි ෂූට් කරන්න පුළුවන්කම. ඒක ඉම්ප්‍රූව් කරලා තියෙනවා Alpha 7 IV එකේ. JPEG වලට අමතරව HEIF අලුත් ෆයිල් ෆෝමැට් එක සහ RAW මේ වර්ග තුනම යන්න පුළුවන්. එතකොට HEIF ෂූට් කරනකොට තියෙන වාසිය තමයි ඒකේ කම්ප්‍රෙෂන් එක අර JPEG තරම් ලොස් වෙන්නේ නැහැ. ඔයාලට වැඩි ඩීටේල් ප්‍රමාණයක් තියාගන්න පුළුවන්. ෆයිල් එකේ weight එක ගත්තොත් අර JPEG ෆයිල් එකක් වගේම තමයි බරේ වෙනසක් නැහැ. හැබැයි quality එක improve කරන්න පුළුවන්. ඊළඟට මේ image ratio එක ගත්තොත් එහෙම නැත්නම් width එකයි height එකයි අතර ratio එක බැලුවොත් සාමාන්‍යයෙන් අපේ තිබ්බේ 3/2 තමයි ratio එක. ඒක ඕනනම් HD ratio එක 16/9 මේ දෙක select කරන්න පුළුවන් Alpha 7 III එකේ. හැබැයි Alpha 7 IV එකේ පාට පුළුවන් ඕනනම් 1/1, 3/2 4/3 සහ 16/9 මේ කියන ඔප්ෂන් හතරෙන් Tamanට කැමති එකක් තෝරගන්න. එතකොට අර පරණ medium format shoot කරපු 1/1 shoot කරන්න කැමති කෙනෙකුට ඒ ඔප්ෂන් එකත් මේකේ දීලා තියෙනවා. ඒ වගේම තමයි burst shooting වල Alpha 7 III එකේ 7 IV එකේ 10 frames per second shoot කරන්න පුළුවන් high speed continuous shooting. හැබැයි Alpha 7 III එකේ lossless compressed raw shoot කරන්න පුළුවන් කමක් තිබුණේ නැහැ. ඒක compressed හරි uncompressed raw තමයි පුළුවන් උනේ. නමුත් Alpha 7 IV එකේ compressed raw එක JPEG shoot කරන්න පුළුවන් 10 frames per second. හැබැයි uncompressed raw එකක් shoot කරනවා නම් speed එක 5 to 6 frames per second වගේ මට්ටමකට බහිනවා. ඒකත් සාමාන්‍ය මට්ටමේදී raw එක shoot කරනකොට හොඳ speed එකක්. ඒ වගේම තමයි raw files continuous high speed shooting කරනකොට 830 වගේ images ගානක් එක දිගට buffer එක lag වෙන්නේ නැතුව shoot කරන්න පුළුවන් හැකියාව ලැබිලා තියෙනවා. අනිත් සාමාන්‍ය JPEG වගේ අනිත් formats පාවිච්චි කරනවා නම් ඔයාට more than 1000 continuous frames එක දිගට shoot කරන්න පුළුවන් burst mode එකේ. එතකොට මේ high speed shoot කරන්න නම් අනිවාර්යෙන් ඔයාගේ CFX Plus type A card එකක් මේකේ තියෙන්න ඕනේ. එහෙම නැත්නම් speed එක drop වෙනවා. එතකොට memory card ගැන කතා කරනකොට මෙතෙන්දිම කියන්න පුළුවන් Alpha 7 III එකේ ultra high speed නැත්නම් UHS SD card type 2 පාවිච්චි කරන්න පුළුවන්කම තිබුණා. card slot දෙකක් තිබ්බා. දෙකම SD card slots. හැබැයි Alpha 7 IV එකට එනකොට memory card slots එකක් තියෙනවා. ඒකෙන් එක card slot එකක් ඔයාට ඕනනම් CFX Plus type A card එකක් එහෙම නැත්නම් ultra high speed SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක කොහොමත් SD card slot එකක් තමයි තිබුණේ. එතකොට high speed CFX Plus card එක එක්ක ඔයා shoot කරනවා කියන්නේ ඔයාට අර burst speed එහෙම maximum shooting speed එකක් ගන්න පුළුවන්. අපි ඊළඟට කැමරා බොඩි එකේ features ගැන කතා කරොත් 7 III එකයි 7 IV එකයි දෙකම එකම body construction එකක් තියෙනවා.
හැබැයි අපි ගත්තොත් මේ 7.3 එකට වඩා 7.4 එකේ grip එක ගොඩක් ඇඩ්වාන්ස් කරලා තියෙනවා. හරි ස්ටෙඩි, අතට හරි පහසුයි. ඒ වගේම තමයි අපි බොඩි එකේ උඩ තියෙන මේ ඩයල්ස් බැලුවොත් එක්ස්පෝෂර් මෝඩ් ඩයල් එකට අමතරව Alpha 7.4 එකේ තව ඩයල් එකක් යටින් දාලා තියෙනවා. ඒකේ ඕනනම් පුළුවන් අපිට still වීඩියෝ සහ SNQ එහෙම නැත්නම් slow and quick මෝඩ් එක. එතකොට මේ මෝඩ්ස් තුන අපිට අවශ්‍ය වෙලාවට ඉක්මනින් මාරු කර ගැනීමේ හැකියාවක් තියෙනවා අර සම්පූර්ණ මෝඩ් ඩයල් එක අපිට එහාට මෙහාට මූව් කරන්න නැතුව. ඒ වගේම උඩ මෝඩ් ඩයල් එකේ තියෙන ඕන එක්ස්පෝෂර් මෝඩ් එකක් එක්ක අනිත් යට තියෙන ඩයල් එකේ තියෙන ස්ටිල් වීඩියෝ හරි SNQ මෝඩ්ස් තුන කම්බයින් කරලා පාවිච්චි කරන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඊළඟට බොඩි එකේ weight එක ගත්තොත් සාමාන්‍යයෙන් Alpha 7.3 එක 650 grams උනේ මෙමරි කාඩ් එකයි බැටරි එකයි එක්ක. Alpha 7.4 එක 658 grams වෙලා තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑම් 8ක් විතරයි බර වැඩි වෙලා තියෙන්නේ. හැබැයි magnesium alloy body construction එක improve කරලා තියෙනවා. weather seal කරලා තියෙනවා. ඒ කියන්නේ adverse weather condition වලට ඔරොත්තු දෙන විදිහට හදලා තියෙනවා. ඒ වගේම තමයි heat එකට ඔරොත්තු දෙන විදිහට මේක improve කරලා තියෙනවා. ඔයාලට බය නැතුව වීඩියෝ shoot කරන්න පුළුවන් heat වෙන්නේ නැතුව. Alpha 7.4 එකේ තව improve කරපු feature එකක් තියෙනවා. ඒ කියන්නේ closable shutter. සාමාන්‍ය mirrorless camera වල shutter එක ඇරිලා තියෙන්නේ. නමුත් මේකේ switch off කරපු වෙලාවට shutter එක වැහෙන විදිහට හදලා තියෙනවා. මේ shutter blades ගොඩක් weight එක අඩු, බොහොම සැහැල්ලු shutter blades වලින් හදලා තියෙන්නේ. මේක ඇත්තටම base කරගෙන තියෙන්නේ shutter එක පාවිච්චි කරන එකටත් වඩා dust වලින් sensor එක protect කරන එක තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ උඩ තියෙන ඩයල්ස් ගැන කතා කරනකොට ඔයගොල්ලෝ දන්නවා මෙතන තියෙනවා මේ exposure compensation dial එක. එතකොට මේ Alpha 7.3 එකේ තිබිච්ච dial එක වෙනුවට 7.4 එකේ introduce කරලා තියෙනවා blank dial එකක්. ඒක lock කරන්න පුළුවන්. lockable dial එකක්. lock unlock කරන්න පුළුවන්. එතකොට ඕනනම් කැමති කෙනෙකුට compensation හරි වෙන feature එකක් හරි මේකට assign කරගන්න පුළුවන්. ඊට අමතරව exposure dial දෙක තියෙනවා. කියන්නේ aperture shutter වලට ඔයාලට assign කරන්න පුළුවන්. ඒ වගේම තමයි Alpha 7.4 එකේ 18 custom buttons තියෙනවා. ඒ කියන්නේ 169 functions මේකට ඔයාලට assign කරන්න පුළුවන් අර 18 customizable buttons වලට. ඒකත් ලොකු improvement එකක්. සාමාන්‍යයෙන් අපි දන්නවා customizable buttons තියෙන්නේ එක්ක දෙකක් තුනක්, සාමාන්‍යයෙන් 4ක් 5ක් තමයි maximum. නමුත් මේක ගොඩක් improve කරලා තියෙනවා. සාමාන්‍යයෙන් Alpha 7.2 සහ Alpha 7.3 ගත්තොත් Alpha 7.2 එකේ side එකේ තමයි movie recording button එක. Alpha 7.3 එකේ පිටිපස්සේ තියෙන්නේ. Alpha 7.4 එක improve කරලා තියෙනවා. බොඩි එක උඩ one touch movie recording button එකක්. ඒක ඊටාම ලේසියෙන් ගොඩක් දෙනෙක් කැමති shutter release button එක කිට්ටුවෙම තමයි movie recording button එකක් තියෙන්නේ. අපි මේකේ connectors නැත්නම් ports ගත්තොත් මේකේ තියෙනවා micro HDMI සහ USB type C ports දෙකක්. එතකොට දැන් Alpha 7.4 එකේ මේක full size HDMI slot එකක් බවට පරිවර්තනය කරලා තියෙනවා. එතකොට ඔයාලට කිසි ගැටලුවකින් තොරව තමන්ගේ shoot කරන එක stream කරන්න පුළුවන් normal HDMI cable එකක් මගින් TV එකකට හරි නැත්නම් තමන්ට projector එකකට stream කරන්න පුළුවන් direct full size HDMI port එකක් තියෙනවා. ඊළඟට USB streaming ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා මේ Alpha 7.3 එකත් ඕනනම් webcam එකක් හැටියට අපිට use කරන්න පුළුවන් PC එකක් එක්ක laptop එකක් එක්ක. හැබැයි ඒකට Imaging Edge app එක ඕනේ නැත්නම් software එක ඕනේ Sony ලගේ. දැන් direct streaming කරන්න පුළුවන් Type C USB cable එකක් කරහා feature එක දීලා තියෙනවා Alpha 7.4 වල. පහසුවෙන් ඔයාලට webcam එකක් හැටියට එහෙම නැත්නම් වෙනත් options හැටියට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. direct USB streaming කරන්න පුළුවන්. අපි menus ගැන කතා කරනකොට ඔයගොල්ලෝ දන්නවා Alpha 7.3 එකේ menu items ටික තිබේ ඉහළින් පල්ලෙහාට pop down වෙන menu system එකක් තමයි තිබ්බේ. හැබැයි Alpha 7.4 වල ඒක improve කරලා තියෙනවා අලුත් menu system එකක්. ගොඩක් user friendly. ලේසියෙන් ඔයාලට ඕනම දෙයක් set කරන්න පුළුවන්. අනිත් එක touch screen පාවිච්චි කරලා ලේසියෙන් menu item select කරන්න ඒ අවශ්‍ය settings හදාගන්න තාම පහසුවෙන් පුළුවන් වෙලා තියෙනවා. image stabilization ගැන කතා කරනකොට Sony ලගේ in body image stabilization එකක් තමයි තියෙන්නේ. ඒක 5 axis image stabilization එකක්. ඒතර Alpha 7.3 එකේ 5 stops යනකම් මේක compensate කරන්න පුළුවන් shutter speed එක. දැන් ඒක improve කරලා තියෙනවා Alpha 7.4 එකේ 5.5 stops යනකම් ඔයාලට compensate කරන්න පුළුවන් shake එක. එහෙම නැත්නම් image stabilization එක shutter speed එක 5.5 steps යනකම් යන්න පුළුවන්. අපි wireless connection ගැන කතා කරොත් Alpha 7.3 වල තියෙන්නේ 2.4 GHz Wi-Fi connectivity එකක්. එතකොට ඒක improve කරලා තියෙනවා Alpha 7.4 වලට එනකොට 5 GHz
dual band Wi-Fi connectivity එකක් high speed ඒ වගේම තමයි අපි Bluetooth connection ගත්තොත් Alpha 7 III එකේ Bluetooth සහ NFC තියෙනවා near field communication. හැබැයි Alpha 7 IV වලට එනකොට ඒක improve වෙලා තියෙනවා full time connected Bluetooth connection එකක්. ඒ කියන්නේ එක සැරයක් ෆෝන් එකට කනෙක්ට් කරාට පස්සේ එයා හැම සැරේම on කරනකොට automatically ෆෝන් එකත් එක්ක කනෙක්ට් වෙනවා. ඒ හරහා ඔයාට control කරන්න පුළුවන් images transfer කරගන්න පුළුවන්. ඊළඟට flash metering ගැන කතා කරනකොට අලුත් improve කරපු PTTL flash metering system එකක් තියෙනවා. wireless flash වලට ගොඩක් support කරනවා. අලුතෙන් wireless flash කීපයක් introduce කරලා තියෙනවා. ඉතින් ඒවත් එක්ක ඉතා පහසුවෙන් ඔයාට wireless flash control මේ Alpha 7 IV එකත් එක්ක කරගන්න පුළුවන්. ගොඩක් improve කරලා තියෙනවා ඒකේ තියෙන facilities. ඔයගොල්ලෝ බැලුවොත් මේ Alpha 7 III කැමරාවට වඩා ගොඩක් improvements නැත්නම් අලුත් features introduce කරලා තියෙනවා Alpha 7 IV කැමරා එකේ. 33 megapixel sensor එකක්, BIOS XR image processor එකක්, ඊළඟට high recognition IAF system එකක්, 4K 10-bit video capturing ability එක, ඒ වගේම තමයි USB streaming capability එක. මේ වගේ අලුත් features ගණනාවක් ඔයගලන්ට මේකේ introduce කරලා තියෙනවා. features ගණනාවක් අපි කතා කරා. ඒ වගේම තමයි මේ වගේ videos ඔයගලන්ට තව බලන්න පුළුවන් අපේ Photo Academy එකේ YouTube channel එකෙන්. මීට කලින් අපි කරපු what digital camera කියන video එක ඔයගලන්ට මේ link එකෙන් බලන්න පුළුවන්. ඒකේ digital camera වර්ග මොනවද තියෙන්නේ, ඒක select කරගන්නේ කොහොමද කියන ගැන අපි කතා කරලා තියෙනවා. ඉතින් අපේ Photo Academy එකේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, අවශ්‍ය දේවල් comment කරන්න. අපි ඉස්සරහටත් මේ වගේ අලුත් videos, අලුත් technology සහ photography සම්බන්ධ නව තාක්ෂණය ගැන අපි videos කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් බොහොම ස්තුතියි.